එක වීල් එකකින් කට්ස් කොච්චර කපන්න පුළුවන්ද? වීල් එකේ ක්වොලිටි එක කොහොමද? වීල් එක කල් නිකුත් වෙන්නේ කවද්ද? වීල් එකට තියෙන ස්ටෑන්ඩඩ් වගේ දේවල් අනිවාර්යයෙන්ම වීල් එකක් ගන්නකොට බලන්නම වෙනවා. මොකද මේ හැමදේම ක්වොලිටියට වැඩක් කරන්න වගේම ඔයාගේ ජීවිතේ ආරක්ෂාවටත් ගොඩක් වැදගත් නිසා. මේ හැම දෙයක්ම උපරිම විශ්වාසයෙන් සහතික කරන D-Tech Accessories ගැන කතා දෙකක් නෑ. ලෝකෙම පිළිගත්තු ආරක්ෂාව වෙනුවෙන් සහතික කරන යුරෝපීය ආරක්ෂක ප්‍රමිතියක් වෙන EN 12413 ප්‍රමිති සහතිකය D-Tech Accessories වලට තියෙනවා. ඒ වගේම වැඩිම කැපුම් වාර ගණනක් සහතික කරන නිසා කිසිම බයක් නැතුව උපරිම විශ්වාසයක් එක්ක ඔයාගේ වැඩ ටික කරගන්න ඕනේ නම් D-Tech Accessories ම තෝරගන්න. ඒ විතරක්ද? උසස්ම ප්‍රමිතියෙන් හදපු ඩ්‍රිල් බිට්ස් වර්ග රැසක්ම දැන් D-Tech වෙතින් අරගන්න පුළුවන්. අංශක 135ක පොයින්ට් ඇන්ගල් එක නිසා දැව විතරක් නෙවෙයි, ලෝහ, වාණේ වගේ ඕනෑම රළු මතු පිටකට උනත් බය නැතුව පාවිච්චි කරන්න පුළුවන්. මේ ඩ්‍රිල් බිට්ස් වලට ඩින් 338 ප්‍රමිති සහතිකය ලබා දීලා තියෙන නිසා ඕනෑම රළු මතු පිටක් ඉක්මනින් වගේම උපරිම විශ්වාසයකින් විදගන්න හරිම ලේසි. තවත් දෙයක්, නීට් එකට වගේම හරිම ප්‍රමාණයට මේ හැම මතු පිටක්ම සිදුරු කරන එක ගැන කතා දෙකක් නෑ. ඉතින් වැඩ ටික ලස්සනට පිළිවෙලට කරගන්නත් පුළුවන්. ඩිමෝ එකේ අපේ දෙයක් තමයි D-Tech කියන්නේ. D-Tech Accessories මේ වගේ මාදිලි රැසකින්ම හඳුන්වලා දීලා තියෙන්නේ අවුරුදු 86කට වඩා විශ්වාසයක් තියෙන ඩිමෝ එකේම නිෂ්පාදනයක් විදිහට. අදම ඩිමෝ D-Tech Accessories ම තෝරගන්න. කතා කරන්න අපිට. නැත්නම් ළඟම ඩිමෝ බලයලත් අලෙවිසලට එන්න.